සටන අවුරුදු දෙකක් පුරාවටම කරන්නේ මේ රටේ මිනිමරු නීතියක් තියෙනවා පරාට නීතිය කියලා 1990 අංක 4 දරන ණය අය කරගැනීමේ විශේෂ විධිවිධාන පනත. ඒ වගේම 2000 අංක 56 පනතින් බලාත්මක වෙච්ච ලීසින් නීතිය හරහත් අනීතික ආකාරයට මේ රටේ මිනිස්සුන්ගේ වාහන සහ දේපළ මංකොල කෑමට ලක් වෙනවා. මේ සියලු දේවල් එක්ක පහුගිය කාලයේදී ප්‍රතිපත්ති පොලිය අනුපාතය ශීඝ්‍ර ලෙස වැඩි වුණා. ඒ වැඩිවීම දැන් මහ බැංකුව නිවේදනය කළා තියෙද්දිත් පෞද්ගලික ආයතන සහ බැංකු මේ වන විට මේ ප්‍රතිපත්ති පොලිය අනුපාත අඩු කරන්නේ නැතුව මේ රටේ මහ ජනතාව සුරා කෑමකට ලක් කරලා තිබෙනවා. ඉතින් මේ කරුණු කාරණා මත තමයි අපි සාධාරණව මේ සඳහා මහ බැංකුව අධිපතිවරයාට සංදේශයක් බාර දීම සඳහා තමයි ගියේ. සංදේශය බාර දීලා ඊට පස්සේ අපි එළියට ඇවිල්ලා සාමකාමී උද්ඝෝෂණයක් තමයි අපි පැවැත්වුවේ. මේ රටේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව අනුව ඕනෑම කෙනෙක්ට සාමකාමී උද්ඝෝෂණයක් පැවැත්වීමේ හැකියාව තියෙනවා. හැබැයි ඒ අවස්ථාවේදී ඉතාමත්ම නොසිතූ විරු ලෙස මේ කොටුව පොලිසිය OIC ගේ ලක්මාල් කියන පුද්ගලයා මේ OIC වරයා මැර හමුදාවක් යොදවලා මැර පොලිසියක් යොදවලා ඉතාමත්ම තුච්ච නින්දිත ආකාරයකට අපිට පහර දුන්නා. මේ අවස්ථාවේදී අපේ දෙදෙනෙක් රෝහල් ගත වුණා. මටත් ඉතාමත්ම අකාරුණික ආකාරයට පහර දුන්නා. ඒ වගේම නිලධාරීන් 20ක් විතර මාව වට කරගෙන මගේ ඇඟ උඩට පැන්න මගේ විවිධාකාර අඩත්තේටම් කරමින් තමයි ඔවුන් වාහනයට දාගත්තේ. ඉතින් ඒක මේ රටේ ජනතාව වෙනුවෙන් තමයි අපි කතා කළේ. මේ රටේ සමස්ත ජනතාවගේ සියදිවි නසා ගැනීම වර්ෂයකට 200කට ආසන්න ප්‍රමාණයක් මේ ණය ගැටලුව නිසා ඇති වෙලා තියෙනවා. මේ පරාටේ නීතිය ඉවත් කරන්න කියලා තමයි අපි නිරන්තරයෙන්ම කියන්නේ. මහ බැංකුවවත් කවුරුත් මේ තාක් කාලයකට කනකට ගත්තේ නැහැ. පහුගිය දවස්වල පාර්ලිමේන්තුවේදී විවාදයක් පවා මේක ලබා ගත්ත සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යවසායකින්ගේ ගැටලු විසඳීම සඳහා එහිදී ජනාධිපතිවරයා පවා ප්‍රතිඥාවක් ලබා දුන්න මේ මිනිමරු පරාටේ නීතිය මේ ලංකාවේ විතරක් තියෙන දේපළ බලෙන් අත්පත් කරගැනීමේ නීතිය නතර කරනවා කියලා. හැබැයි ඒකට තාම විසඳුමක් නැහැ. ඒ විසඳුම නැති තැන බැරිම තැන මේ රටේ සමස්ත ජනතාව වෙනුවෙන් සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යවසායකින් වෙනුවෙන් ලීසින් අරගෙන ඒ අසාධාරණයටපත් වෙච්ච ජනතාව වෙනුවෙන් තමයි සිවිල් ක්‍රියාකාරී කියන හැටියට අපි ඉදිරිපත් වුණේ. ඉතින් මේ විදිහට රටේ ජනතාව වෙනුවෙන් පෙනී සිටින ඇත්ත ප්‍රශ්නය වෙනුවෙන් පෙනී සිටින සිවිල් ක්‍රියාකාරිකයන් මේ පොලිසියේ විශේෂයෙන්ම කොටුව පොලිසිය OIC ලක්මාල් කියන පුද්ගලයා තුච්ච නින්දිත ආකාරයට මර්ධනය කළා, පහර දුන්නා. ඒ සඳහා ඔහුට විරුද්ධව ඉදිරියේදී අපි ක්‍රියාත්මක වෙනවා, කටයුතු කරනවා. මානව හිමිකම් කොමිසමට අපි ඉතා ඉක්මනට පැමිණිලි කරනවා. ඒ වගේම පොලිස් කොමිසමටත් ඔහුට විරුද්ධව පැමිණිලි කරනවා කියන එක මේ අවස්ථාවේ කියන්න කැමතියි. අද දවසේදී අපි ඉදිරිපත් වුණේ සමස්ත මේ රටේ ජනතාවගේ උන්නතිය උදෙසා කියන එකත් මම මේ අවස්ථාවේදී කියනවා. මේ ඉස්හානෙට ඇවිල්ලා අපේ දුක සැප හොයලා බැලලා ඊයේ දවසේ ඉඳලම රැඳී සිටීම සම්බන්ධයෙන් ඒ වගේම අපේ අපතීම අපදෙන්නත් අපට සේරම සිවිල් සංවිධාන වලින් තමයි ආවේ. සිවිල් සංවිධාන ක්‍රියාකාරීකම තමයි මේ අපදෙන්නත් ඉදිරිපත් වුණේ. ඒ වගේම සියලුම සංගම් වල ඉන්න අපේ සියලුම ජනතාවටත් ස්තුතිවන්ත වෙනවා. සජීවීව අපිත් එක්ක සම්බන්ධ වෙලා ගොඩක් දුර පළාත්වල යාපනයේ, එතකොට අනුරාධපුර, හම්බන්තොට ඒ පළාත්වල ඉඳලා අපිට SMS වෙලා අපිත් එක්ක සම්බන්ධ වෙච්ච සියලු දෙනාටත් ස්තුතිවන්ත වෙනවා. මේ තව කතාවක්